How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඔන්න ඉතින් හරිම දවසට හරිම වෙලාවට මගේ යාළුවන්ව මම හම්බ වෙන්න ආවා මගේ අලුත් මලුත් පාඩමත් අරන්. ඉතින් අද අලුත් යාළුවෙක් එකතු වෙනවා මොකද්ද මුලින්ම කරන්න ඕනේ? අපේ පළවෙනි පාඩමට යන්න. හැම දෙයක්ම ඒ කියන්නේ පළවෙනි පාඩමේ ඉඳලා links පිළිවෙලට මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. මොකද මම පළවෙනි පාඩමේ ඉඳලා බලන් ඉන්න කියන්නේ. මේ අවුරුද්දේ මේ වැඩසටහන කොහොමද කරන්න කියලා තේරුම් ගන්න බෑ. එක පාට මේ වීඩියෝ එක බැලුවා කියලා. ඒකයි මම කියන්නේ පළවෙනි පාඩමේ ඉඳලා අලුත් යාළුවෙක් එකතු වෙනවා නම් බලන් ඉන්න. ඒ හැම දෙයක්ම ඉතින් පල්ලෙහා description එකේ දාලා තියෙනවා පළවෙනි පාඩමේ ඉඳලා links පිළිවෙලට. ඉතින් ඒ වගේම කාට හරි grammar ඒ කියන්නේ English ව්‍යාකරණ ඉගෙන ගන්න ඕන නම් අපිට ඒකට වෙනම channel එකක් තියෙනවා. ඒ channel එකට යන්න. ඒකෙන් Tamanට grammar ටික ගෙදර ඉඳන් ඉගෙන ගන්නත් පුළුවන් තේරෙන සිංහලෙන්ම. ඒ වගේම Tamanගේ පුංචි දුවට පුතාට English කතනේ උගන්වන්න ඕන නම් Tamanටම අන්න ඒකට තියෙනවා අපිට Real Start Kids කියලා වෙනම YouTube channel එකක්. ඒක කරන්න මගේ නංගි. ඉතින් ඒ channel එකට ගිහිල්ලා Tamanගේ පුංචි දුවට පුතාට Tamanටම පුළුවන් ගෙදර ඉඳන් ඉංග්‍රීසි කතනේ කියලා දෙන්න. ඉතින් ඒ channel එකෙන් අපි හැම උපදේශක්ම පොඩි ළමෙක්ට කොහොමද English උගන්වන්නේ මොන වගේ දේවල්ද උගන්වන්න ඕනේ. ඉතින් ඒ channel එකෙන් අන්න ඒ වගේ දේවල් හැම දෙයක්ම තේරෙන සිංහලෙන් මගේ දෙමෝපියන්ට කියලා දෙනවා. ඉතින් Tamanටම Tamanගේ ගෙදර ඉඳන්ම Tamanගේ පුංචි දුවට පුතාට ඉංග්‍රීසි කතනේ උගන්වන්න පුළුවන් ඒ channel එකත් භාවිතා කරලා. ඉතින් අනිවාර්යෙන් ඒ channel එකටත් යන්න. ඉතින් දැන් මොකද්ද අපිට කරන්න තියෙන්නේ? දැන් තියෙන්නේ අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් මලුත් වාක්‍ය ටික බලන එක. එහෙනම් බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් මලුත් වාක්‍ය ටික කියලා. බලමු එහෙනම් මොකද්ද මුල්ම වාක්‍ය කියලා. මුල්ම වාක්‍ය විදිහට තියෙන්නේ we have taken steps to conduct raids based on the information received. බලන්නකො මේකේ තේරුම. අපි පියවර අරන් තියෙනවා වැටලීම් සිදු කිරීමට ලැබී ඇති තොරතුරු ආධාරයෙන්. එහෙනම් බලන්නකො මේ වචනින් වචනේ තේරුම මොනවද කියලා මුලින් බලමු මේකේ අමාරු වචන මොනවද තියෙන්නේ කියලා. we have taken steps අපි පියවර අරන් තියෙනවා. පියවර ගත්ත කියන එක නෙමෙයි පියවර අරන් තියෙනවා කියන එක. we have taken steps. we have taken steps. take නෙමෙයි we have taken steps. මොකටද? to conduct සිදු කිරීමට conduct කිරීමට මොනවද? raids කියන්නේ මොනවද? වැටලීම් කියන අදහස. raids right raids based base වෙනවා කියන්නේ පාදක වෙනවා කියන එක. තේරුණා නේද? මාර්ගයෙන් ආධාරයෙන් අන්න ඒ වගේ අදහසක් තමයි මෙතන තියෙන්නේ. based මොනවා ආධාරයෙන්ද? on the information received receive වෙනවා කියන්නේ ලැබෙනවා කියන එක. information කියන්නේ මොනවද? තොරතුරු කියන එක right on the information received ඒ කියන්නේ ලැබී ඇති තොරතුරු ආධාරයෙන් on the information received ලැබී ඇති තොරතුරු ආධාරයෙන් අපි පියවර අරන් තියෙනවා වැටලීම් සිදු කිරීමට ලැබී ඇති තොරතුරු ආධාරයෙන්. ඉතින් මම හිතනවා මේ වාක්‍ය හොඳටම ඔලුවට යන්නේ නැති කියලා මේ pattern එක මම මීට කලින් ඕන තරම් ගන්නලා තියෙනවා. we have taken steps අපි පියවර අරන් තියෙනවා මොකටද? to conduct raids ඒ කියන්නේ වැටලීම් සිදු කිරීමට කියන අදහස right raids වැටලීම් based on the information received ඒ කියන්නේ ලැබී ඇති තොරතුරු ආධාරයෙන් කියන එක. based on the information received ලැබී ඇති තොරතුරු ආධාරයෙන්. කොහොමද ඒ වගේ එකක් කියන්නේ? based on the information received ලැබී ඇති තොරතුරු ආධාරයෙන් we have taken steps to conduct raids. ඉතින් මම හිතනවා මේ වාක්‍ය හොඳට මගේ යන ගොළුවට යන්නේ නැති කියලා. ඉතින් මේව එකපාරට මගේ යන ගොළුවට යන්නේ නැහැ. ඉතින් එකපාරට ඔළුවට දාගන්නත් බෑ. ඉතින් මේව හොඳට ප්‍රැක්ටිස් කරලා තමයි තමන් ගොළුවට දාගන්න පුළුවන්. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. all other municipal councillors have been allotted 18 juki machines each for distribution. ආපහු බලන්නකෝ. all other municipal councillors have been allotted 18 juki machines each for distribution. බලන්නකෝ මේකේ තේරුම මොකද්ද කියලා. අනිකුත් සියලුම නාගරික මන්ත්‍රීවරුන්ට බෙදා හැරීම සඳහා එක්කෙනෙක්ට ජුකි මැෂින් 18 බැගින් වෙන් කළා දීලා තියෙනවා කියන අදහස. ඉතින් මේක බලමු අමාරු වචන මොනවද තියෙන්නේ කියලා. all other අනිත් හැමෝටම කියන අදහස. municipal councillors කියන්නේ කාටද මේ? නාගරික මන්ත්‍රීවරුන්ට කියන්න පුළුවන් right. have been allotted allot කරනවා කියන්නේ වෙන් කළා දෙනවා කියන අදහස. allotted වෙන් කළා දුන්නා කියන අදහස. have been allotted 18 juki machines කීයක්ද මහන මැෂින්? ඒ කියන්නේ juki machines කියන අදහස. juki machines කීයක්ද? 18 each එක්කෙනෙක්ට කියන අදහස. ඒ කියන්නේ එක්කෙනෙක්ට 18 බැගින් වෙන් කරලා දීලා තියෙනවා කියන අදහස right. for distribution කියන්නේ බෙදා හැරීමට. ඒ කියන්නේ නාගරික මන්ත්‍රීවරුන්ට එහෙම මැෂින්ස් දුන්නාම එයාලා කරන්න ඕනේ සාමාන්‍ය ජනතාවට ඒව බෙදලා දෙන එක. අවශ්‍යතාවයක් තියෙන කට්ටියට බෙදලා දෙන එක. ඒ කියන්නේ නාගරික මන්ත්‍රී කෙනෙක්ට ජුකි මැෂින් 18 ගානේ වෙන් කරලා දීලා තියෙනවා කියන අදහස. තේරුණා නේද? all other municipal councillors have been allotted මේක allotted කියන්නත් පුළුවන් right. allotted වෙන් කරලා දීලා තියෙනවලු. මොනවද මේ වෙන් කළ දීලා තියෙන්නේ? 18 juki machines ඒ කියන්නේ 18ක්. මොනවද juki machine? 18ක් each ඒ කියන්නේ එක්කෙනෙක්ට කියන අදහස. ඒ කියන්නේ බැගින් අන්නේ වගේ අදහසක් තමයි මෙතන වෙන්නේ. එක්කෙනෙක්ට මෙන්න මෙහෙම 18 බැගින් වෙන් කළ දීලා තියෙනවා කියන අදහස. for distribution ඒ කියන්නේ බෙදා හැරීමට. ආපහු බලන්නකෝ. all other municipal councillors have been allotted 18 juki machines each for distribution. අනිකුත් සියලුම නාගරික මන්ත්‍රීවරුන්ට බෙදා හැරීම සඳහා
එක්කෙනෙක්ට ජුකි මැෂින් 18 බැගින් වෙන් කළා දීලා තියෙනවා කියන අදහස. ඉතින් මම හිතනවා මේ වාක්‍ය හොඳට මගේ යාළුවන්ගේ ඔළුවට එන්නේ නැති කියලා. ඉතින් මේවල මොනවා හරි අමාරු දෙයක් තියෙනවා නම් ඉතින් මට කෝල් එකක් දීලා අහන්න පුළුවන්. ඉතින් මම බිසි නැත්තම් අනිවාර්යයෙන්ම මගේ යාළුවන්ට ඒ හැම දෙයක්ම කියලා දෙනවා මේ පාඩම් මාලාවට සම්බන්ධයෙන්. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. ඊළඟට තියෙන්නේ they will start it prior to the commencement of second school term. මොකද්ද මේ? they will start it prior to the commencement of second school term. බලන්නකෝ මේක සිංහල තේරුම. ඔවුන් මේක පාසල් දෙවනි වාරයේ ආරම්භයට පෙර පටන් ගනීවි. ඔවුන් මේක පාසල් දෙවනි වාරයේ ආරම්භයට පෙර පටන් ගනීවි. ඉතින් ඒක තමයි සරලම සිංහල තේරුම. බලන්නකෝ they will start it. එයාලා එක පටන් ගනීවි. ඔවුන් මේක පටන් ගනීවි. they will start it. they will ඔවුන් එක පටන් ගනීවි. they will start it prior කියන්නේ මොකද්ද? පෙර කියන අදහස. තේරුණා නේද? ඒ කියන්නේ before කියන අන්නේ අදහසක් තමයි මෙතන prior කියන්නේ, right? prior to the commencement කියන්නේ මොකද්ද? ආරම්භය කියන අදහස. මොකක් හරි දෙයක් commence කරනවා කියන්නේ ආරම්භ කරනවා, පටන් ගන්නවා. commencement ඒ කියන්නේ ආරම්භය කියන අදහස. prior to the commencement ආරම්භයට පෙර. මොකක් ආරම්භයට පෙරද? of second school term. second දෙවෙනි කියන අදහස. school පාසල්. term කියන්නේ වාරය. ඒ කියන්නේ දෙවෙනි පාසල් වාරය කියන අදහස. they will start it ඔවුන් එක පටන් ගනීවි. ඒ කියන්නේ පාසලේ දෙවනි වාරයේ ආරම්භයට පෙර ඔවුන් එක පටන් ගනීවි. they will start it prior to the commencement of second school term. they will start it තාම පටන් ගන්නෑ ආරම්භ කරાવી කියලා කියන්නේ they will start it. මේ will කියන එක පාවිච්චි කරන හැටි මම ඕන තරම් මගේ යාළුවන්ට කියලා දීලා තියෙනවා. මගේ අර සරල පාඩම් ටිකේ මුල්ම පාඩම් ටිකෙත් මේ will කියන එක ඕන තරම් මගේ යාළුවන්ට කියලා දීලා තියෙනවා. ඉතින් ඒක පොඩ්ඩක් අමතකයි නම් අනිවාර්යයෙන්ම මේ පාඩම් ටික ආපහු බලන්න. තේරුණා නේද මගේ යාළුවන්ට? ඒ පිළිවෙලට හැම දෙයක්ම මම පෙළ ගස්වලා තියෙනවා. ඒ පල්ලෙහා description එක මේ වීඩියෝ එකේ පල්ලෙහා description එකේ පළවෙනි වීඩියෝ එකේ ඉඳලා මගේ යාළුවන්ට පිළිවෙලට බලන්න පුළුවන්. මොනවා හරි අමතක වුණ දෙයක් තියෙනවනම් අනිවාර්යෙන් පළවෙනි පාඩම් සෙට් එක බලන්න ඕනේ. තේරුණා නේද? they will start it prior to the commencement of second school term. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. ඊළඟ වාක්‍ය විදිහට තියෙන්නේ the public can submit their petitions to the parliament online. බලන්නකෝ. the public can submit their petitions to the parliament online. බලන්නකෝ. මහජනතාවට යාළගේ පෙත්සම් පාර්ලිමේන්තුවට අන්තර්ජාලය භාවිතයෙන් ලබා දිය හැක. the public ජනතාව මහජනතාව අන්නේ වගේ අදහසක්, right? can submit their petitions කියන පෙත්සම් කියන අදහස to the parliament. කොහෙටද? පාර්ලිමේන්තුවට online system එකට කියන්නේ මොකද්ද? අන්තර්ජාලයෙන් කියන එක. තේරුණා නේද? නිකන් ෆෝම් පුරව ඉන්න දෙයක් නෑ. ඒ කියන්නේ අර ඇප්ලිකේෂන් වෙනම පුරවන්න ඕනේ. ඒක එයාලට අන්තර්ජාලය හරහා ඒක ලබා දෙන්න පුළුවන්ලු පාර්ලිමේන්තුවට. මොනවද? petitions. ඒ කියන්නේ පෙත්සම් කියන අදහස. මහජනතාවට එයාලගේ පෙත්සම් පාර්ලිමේන්තුවට අන්තර්ජාලය භාවිතයෙන් ලබා දී හැක. සබ්මිට් කරන්න පුළුවන්, ලබා දෙන්න පුළුවන් කියන අදහස. තේරුණා නේද? මොකද්ද මේ සබ්මිට් කරන්නේ? ලබා දෙන අන්නේ වගේ අදහසක්, right? the public මහජනතාවට can submit ලබා දෙන්න පුළුවන්ලු their petitions ඒ කියන්නේ their petitions කියන්නේ එයාලගේ පෙත්සම් කියන අදහස කොහෙටද? to the parliament පාර්ලිමේන්තුවට online අන්තර්ජාලය භාවිතයෙන්. the public can submit their petitions to the parliament online. ඉතින් මම හිතනවා වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය. my girlfriend's voice is second to none. my girlfriend's voice is second to none. මේ second to none කියන්නේ මොකද්ද? ඉතින් මේ second to none කියන එක හොඳට මගේ යාළුවෝ ඉගෙන ගන්න ඕනේ. ගොඩක් තැන්වලදී පාවිච්චි කරන්න පුළුවන්. කාටවත් දෙවෙනි නැහැ කියන අදහස. ඒ කියන්නේ එයා තමයි best. ඒ කියන්නේ අන්නේ වගේ අදහසක් තමයි මෙතන තියෙන්නේ. second to none. කාටවත් දෙවෙනි නැහැ කියන අදහස. ඉතින් අන්න ඒකයි මම මෙන්න මේ වගේ උදාහරණයක් කියන්නේ මේක ගොඩක් තැන්වලදී මගේ යාළුවන්ට පාවිච්චි කරන්න පුළුවන්. my girlfriend's voice is ඒ කියන්නේ මගේ girlfriend ගේ voice එක. ඒ කියන්නේ voice එක කියන්නේ කටහඬ කියන එක second to none. කාටවත් දෙවෙනි නැහැ කියන අදහස. තේරුණා නේද? my girlfriend's voice is second to none. මොකද්ද? second to none. මේ none කියන්නේ මොකද්ද? කාටවත් නැහැ කියන අදහස. second කියන්නේ දෙවෙනි කියන අදහස. second to none. කාටවත් දෙවෙනි නැහැ කියන එක, right? ඉතින් මගේ යාළුවන්ට කැමති දෙයක්, කැමති අදහසක් මෙන්න මේක දාලා කියන්න පුළුවන්. කාටවත් දෙවෙනි නැහැ. අන්න ඒ වගේ දෙයක්. මේක ගොඩක් ලේසි වාක්‍යයක්. බලන්නකෝ my girlfriend's voice is second to none. second to none. කාටවත් දෙවෙනි නැහැ කියන එක. ඉතින් මම හිතනවා මේ වාක්‍ය ගොඩක් සරලයි. ඉතින් ඒ වුණාට මේක ගොඩක් තැන්වලදී යූස් කරන්න පුළුවන් වාක්‍යයක්. ඒකින්ද හොඳටම ඔලුවට ගන්න, හොඳට ප්‍රැක්ටිස් කරලා ඔලුවට දාගන්න. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. The science seminar was inaugurated by Ashen at the school main hall yesterday. The science seminar was inaugurated by Ashen at the school main hall yesterday. බලන්නකෝ සිංහල තේරුම. අශේන් විසින් විද්‍යාව සම්මන්ත්‍රණය පාසල් ප්‍රධාන ශාලාවේදී ඊයේ ආරම්භ කළා. බලන්නකෝ අපෝ මොකද්ද? අශේන් විසින් විද්‍යාව සම්මන්ත්‍රණය පාසල් ප්‍රධාන ශාලාවේදී කවද්ද ආරම්භ කළේ? ඊයේ. The science seminar ඒ කියන්නේ විද්‍යාව සම්මන්ත්‍රණය කියන අදහස, right? The science seminar was inaugurated ඒ කියන්නේ ආරම්භ කළා කියන අදහස, right? Inaugurated by Ashen. කවුරු විසින්ද? Ashen විසින්. by Ashen. by විසින්. by Ashen. අපි හැමතිස්සෙම මේ විසින් කියනකොට තමයි මේ by කියන එක දාන්නේ. by Ashen. Ashen විසින්. by Ashen. කොහෙදද?
at the school main hall ඉස්කෝලේ ප්‍රධාන ශාලාවේදී පාසලේ ප්‍රධාන ශාලාවේදී at the school main hall at කියන එකෙන් දාලා මේ ස්ථානයක් කියන්න පුළුවන් මේ at කියන එක දාලා ස්ථාන ගැන කියන්න පුළුවන් at the school main hall ඉතින් මේ කවද්ද yesterday මේ yesterday කියන එක ඕන නම් ඉස්සරහට දාන්නත් පුළුවන් මෙන්න මෙහෙම yesterday the science seminar was inaugurated by Ashen at the school main hall තේරුණා නේද මේ ඒ කාලය ඒ කියන්නේ දවස කවද්ද කලේ කියන එක මේ ඉස්සරහට දාලා ඕන නම් කියන්නත් පුළුවන් හැබැයි ඉස්සරහට දැම්මම ආපහු පිටිපස්සට දාන්නේ නැහැ තේරුණා නේද ඉස්සරහට හරි පිටිපස්සට හරි තමයි මේ yesterday කියන එක දාන්න පුළුවන් තේරුණා නේද the science seminar was inaugurated by Ashen at the school main hall yesterday මේක ඉගෙන ගන්න තිබෙන්නේ මොනවද මේ inaugurated කියන එක inaugurated ඉතින් මේ වචන නම් මම ඕන තරම් මගේ යාළුවන්ට උගන්වලා තියෙනවා කලින් පාඩම් වල ඉතින් මේ පාඩමෙත් මම මේ වචනේ කියලා දුන්නා මගේ යාළුවන්ට තේරුණා නේද the science seminar කියන සම්මන්ත්‍රණය කියන එක inaugurated කවුරු විසින්ද by Ashen විසින් by විසින් කියන එක at the school main hall yesterday ඉතින් මම හිතනවා මේ වාක්‍යය හොඳටම තේරෙන්නේ නැති කියලා ඉතින් මේ patterns හොඳටම ඉගෙන ගන්න මේවා හොඳටම කට ඇරලා full volume දාලා practice කරන්න තේරුණා නේද ඉතින් මම කරන කැපකිරීම මගේ යාළුවෝ උපරිමයෙන්ම කරන්නත් ඕනේ තේරුණා නේද එතකොට තමයි මේ වැඩසටහන අවසන් වෙනකොට මගේ යාළුවන්ට තේරෙන්නේ අපි දෙයක් ගත්ත නේද අපිට දැන් දෙයක් පුළුවන් නේද කියලා ඉතින් එහෙම වෙන්න නම් මේවා අනිවාර්යයෙන්ම දවස් ගානේ ප්‍රැක්ටිස් කරන්න ඕනේ දවසකට පැය දෙකක්වත් වෙන් කරගන්න දැන් හරි පැය දෙකක්වත් ඉංග්‍රීසි වෙනුවෙන් වෙන් කරගෙන මේ අවුරුද්ද කොහොම හරි කට්ටක් කාලා උඩට එන්න බලමු තේරුණා නේද එහෙම දවසක මගේ යාළුවෝ උඩට ආවොත් තමයි මට සතුටු වෙන්න පුළුවන් තේරුණා නේද මගේ යාළුවන්ට රයිට් බලමු එහෙනම් ඊළඟ වාක්‍යය මොකද්ද කියලා I strongly believe that he is a good boy බලන්නකෝ I strongly believe that he is a good boy බලන්නකෝ මම තදින්ම විශ්වාස කරනවා ඔහු හොඳ පිරිමි ළමෙක් කියලා මොකද තේරුම මම තදින්ම විශ්වාස කරනවා ඔහු හොඳ පිරිමි ළමෙක් කියලා I strongly believe මම තදින්ම විශ්වාස කරනවා කියන එක I strongly ඒ කියන්නේ මොකද තදින්ම කියන අදහස I strongly believe කරනවා කියන්නේ විශ්වාස කරනවා කියන එක I strongly believe මම තදින්ම විශ්වාස කරනවා that කියන එක මේ වැඩි හිතන්න එන්න එපා මේකෙන් තමයි මේ වාක්‍ය දෙක සම්බන්ධ කරලා තියෙන්නේ right that he is a good boy ඔහු හොඳ පිරිමි ළමෙක් කියලා he is a good boy he's a good boy කියන්නේ ඔහු හොඳ පිරිමි ළමෙක් කියලා I strongly believe that he's a good boy I strongly believe she's a good girl තේරුණා නේද අන්න ඒ විදිහට වාක්‍ය හදන්න පුළුවන් ඉතින් මේකත් ගොඩක් සරල වාක්‍යයක් මේකේ පැටර්න් එකත් ඉගෙන ගන්න I strongly believe මම තදින්ම විශ්වාස කරන මේ පැටර්න් එක ඉගෙන ගන්න right I strongly believe that he's a good boy තේරුණා නේද I strongly believe that he's a good boy මම තදින්ම විශ්වාස කරනවා ඔහු හොඳ පිරිමි ළමෙක් කියලා බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකක්ද කියලා ඊළඟට තියෙන්නේ the science seminar was designed to share our experiences අපේ අත්දැකීම් බෙදා ගැනීමට විද්‍යාව සම්මන්ත්‍රණය සැලසුම් කරා දැන් මේ ඩිසයින් කරනවා කියන්නේ එක තේරුම් තියෙනවා මගේ යාළුවෝ දන්නවා ඩිසයින් කරනවා මොකක් හරි දෙයක් ඩිසයින් කරනවා කියන වෙනම අදහසක් දැන් මෙතන ඩිසයින් කරා කියන්නේ සැලසුම් කරන්නේ මගේ අදහසක් තේරුණා නේද එකම වචනට ඕන තරම් තේරුම් තියෙන දැන් අර ප්ලෑන් කරා වගේ අදහසක් තමයි මෙතන තියෙන්නේ right the science seminar was designed ඒ කියන්නේ science seminar එක ඩිසයින් කරා science විද්‍යාව ඒ කියන්නේ විද්‍යාව සම්මන්ත්‍රණය ඩිසයින් කරා කියන්නේ විද්‍යාව සම්මන්ත්‍රණය ප්ලෑන් කරා ඒ කියන්නේ විද්‍යාව සම්මන්ත්‍රණය සැලසුම් කරා මොකටද to share කරනවා කියන්නේ බෙදා ගන්නවා කියන අදහස to share කාගේ experience ද experiences ඒ කියන්නේ අපේ experiences ඒ කියන්නේ අපේ අත්දැකීම් කියන අදහස බලන්නකෝ the science seminar was designed to share our experiences the science seminar was designed ඒ කියන්නේ සැලසුම් කරා ඒ කියන්නේ විද්‍යාව සම්මන්ත්‍රණය සැලසුම් කළා කියන අදහස to share මොකකටද to share ඒ කියන්නේ බෙදා ගැනීමට මොනවද our experiences ඒ කියන්නේ මොකද්ද අපේ අත්දැකීම් කියන අදහස. ඉතින් මම හිතනවා ඔය වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති කියලා මේකේ මොනවද අමාරු වචන තිබ්බ ඉගෙන ගන්න බලන්නකෝ. the science seminar. ඉතින් උඩදිත් මම මේ වචන දෙක ඉගෙනනවා නේද? science seminar කියන්නේ විද්‍යාව සම්මන්ත්‍රණය කියන එක was designed ඒකත් දැන් මගේ යාළුවෝ දන්නවා to share කරනවා කියන්නේ බෙදා ගන්නවා කියන අදහස. experience එක කියන්නේ මොකක්ද අත්දැකීම කියන එක experiences කියන්නේ අත්දැකීම් කියන එක. ඉතින් මම හිතනවා මේ වාක්‍යයත් හොඳට මගේ යාළුවන්ගේ ඔළුවට එන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. ගොඩක් වැදගත් වාක්‍යයක් පොඩි වාක්‍යයක් නමුත් මේ පැටර්න් එක ගොඩක් වටිනවා මගේ යාළුවන්ට. බලන්නකො මොකද්ද වාක්‍ය කියලා. You had better go now. ඔයා දැන් ගියා නම් හොඳයි. You had better eat now. ඔයා දැන් කෑව නම් හොඳයි. තේරුණා නේද? ගොඩක් තැන්වලදී මේ වාක්‍ය මේ පැටර්න් එක යූස් කරන්න පුළුවන්. You had better go now. ඔයා දැන් ගියා නම් හොඳයි. You had better play now. ඔයා දැන් සෙල්ලම් කරා නම් හොඳයි. You had better sleep now. ඔයා දැන් නිදාගත්තා නම් හොඳයි. You had better. දැන් මේ you had කියන එක කෙටි කරලා ලියන්න පුළුවන්. ඒක තමයි මම මේ වරහන් ඇතුලේ දාලා තියෙන්නේ. you apostrophe d කියලා. you'd කොහොමද ඒක ශබ්ද කරන්නේ ඉතින්? you'd better go now. අන්න එහෙම කියන්නත් පුළුවන්. දැන් මේ you had කියන එක තමයි you'd කියන්නේ. you'd better go now. ඒ කියන්නේ ඔයා දැන් ගියා නම් හොඳයි. you'd better go now. මේ you'd කියන්නේ මොකද්ද? you had කියන එක. you had better go now. තේරුණා නේද? you had better go now. you'd better go now. you'd better sleep now. you'd better play now. you'd better drink now. තේරුණා නේද? ඔයා කෑව නම් හොඳයි. ඔයා බිව්ව නම් හොඳයි. ඔයා නිදාගත්තා නම් හොඳයි. ඔයා ගියා නම් හොඳයි. ඔයා දැන් පාඩම් කරා නම් හොඳයි. ඔයා දැන් ටීවී බැලුවා නම් හොඳයි.
අන්න ඒ වගේ දෙයක් කියන්නේ මෙන්න මේ විදිහට. You had better go now. ඔයා දැන් ගියා නම් හොඳයි. ඉතින් මම හිතනවා ඕක හොඳට මගේ යාළුවන්ගේ ඔළුවට යන්නේ නැති කියලා. ඉතින් එහෙනම් බලමු ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. මේකට සම්බන්ධ වාක්‍යයක් තමයි මම ඊළඟටත් අරන් තින්නේ. බලන්නකෝ ඊළඟ වාක්‍ය. I'd better not go to the playground. මොකද මේ I'd කියන්නේ මොකද්ද? I had කියන අදහස මොකද්ද? I had කියන අදහස. දැන් උඩ තිබ්බ මතකද මේ you'd කියලා. you'd කියන්නේ මොකද්ද? you had කියන එක. දැන් මෙතන මේ මම දාලා තියෙනවා I'd කියලා. ඒ කියන්නේ I had. දැන් මෙතන I had better not go to the playground. එහෙම කියන්නත් පුළුවන්. මොකද්ද? I had better not go to the playground. දැන් ගොඩක් කට්ටිය මේ වාක්‍ය මෙන්න මේ විදිහට කියනවා. ඒක වැරදි. බලන්නකෝ. I'd better not to go to ඔන්න මෙන්න not to නෙමෙයි not go. තේරුණා not එකකින් පස්සේ කෙලින්ම එන්න ඕනේ go sleep මොන හරි drink eat ඒ වගේ දෙයක්. to වෙන්නේ not to drink not to go එහෙම එන්නේ නැහැ. එහෙම දැම්මොත් වැරදි. තේරුණා නේද? බලන්නකෝ ආපහු. I'd better not go to the playground. මොකක්ද ඒකේ තේරුම තියෙන්නේ? මම පිට්ටනියට නොගිය නම් හොඳයි කියන එක. උඩ දිගන්නේ මොකද්ද? මම පිට්ටනියට ගියා නම් හොඳයි. කොහොමද කියන්නේ? I'd better go to the playground. මම පිට්ටනියට ගියා නම් හොඳයි. මම playground එකට ගියා නම් හොඳයි. මම පිට්ටනියට නොගිය නම් හොඳයි. කොහොමද කියන්නේ? I'd better not go to the playground. ඉතින් මම හිතනවා ওই වාක්‍ය හොඳටම ඔලුවට යන්නේ නැති කියලා මේ වාක්‍ය දෙකේ වෙනස තේරුම් ගන්න. ඉස්සෙල්ලා කිව්වේ ගියා නම් හොඳයි. දැන් කියන්නේ නොගිය නම් හොඳයි කියලා. ඉතින් ඔන්න ඔය දෙක හොඳටම මගේ යාළුවෝ තේරුම් ගන්න ඕනේ. බලන්නකෝ I'd මේකට you'd කියලා දාන්නත් පුළුවන්. You'd better not go to the playground. ඔයා පිට්ටනියට නොගිය නම් හොඳයි කියන එක තේරුණා නේද? මම නොගිය නම් හොඳයි. ඔයා නොගිය නම් හොඳයි. අන්න ඒ වගේ දේවල් කියන්නේ මෙන්න මේ විදිහට. දැන් මෙතන තියෙන්නේ මේ I'd. ඒක තියෙන්නේ කොහොමද? I එකයි apostrophe D. apostrophe කියන අර උඩ කමාවක් වගේ දාන්නේ අන්න ඒක right. I'd better not go to the playground. මම පිට්ටනියට නොගිය නම් හොඳයි. ඉතින් මම හිතනවා ඔය වාක්‍යයත් හොඳටම තේරෙන්නේ නැති කියලා ඔය පැටර්න් එක ඉගෙන ගන්න. I had better not. අන්න ඒක හොඳටම ඉගෙන ගන්න. I had better go to the playground. මම පිට්ටනියට ගියා නම් හොඳයි. I had better not go to the playground. මම පිට්ටනියට නොගිය නම් හොඳයි. ඉතින් මම හිතනවා ඔය වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති ඔය වෙනසත් හොඳටම තේරෙන්නේ නැති කියලා. ඉතින් මේක තිබ්බේ I'd better not go to the playground. මම පිට්ටනියට නොගිය නම් හොඳයි. ඉතින් මම හිතනවා අද කරපු මේ වාක්‍ය 10ම මගේ යාළුවෝ ගොළුවට හොඳටම යන්නේ නැති කියලා. ඉතින් මේවල මොනවා හරි අහගන්න දෙයක් තියෙනවනම් මට ඒ වෙලාවම කෝල් එකක් දෙන්න. ඉතින් මම බිසි නැත්නම් අනිවාර්යයෙන්ම මම මගේ යාළුවන්ට කියලා දෙනවා අහන ඕනම දෙයකට මේ පාඩම් මාලාව සම්බන්ධයෙන්. තේරුණා නේද? ඉතින් පොඩ්ඩක් හරි මම බිසි නම් අනිවාර්යයෙන්ම මම ටයිම් එකක් කියන වෙලාවක් කියනවා. ඒ වෙලාවට කෝල් කරලා මගේ යාළුවන්ට මගෙන් කැමති දෙයක් අහගන්න පුළුවන් මේ පාඩම් මාලාවට සම්බන්ධයෙන්. තේරුණා නේද? ඉතින් එකම දේ කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. කට ඇරලා ප්‍රැක්ටිස් කරොත් තමයි මේ හැමදේම ඔලුවට දාගන්න පුළුවන් මගේ යාළුවන්ගේ. තේරුණා නේද? ඉතින් ඔන්න ඔය දේවල් ටික මගේ යාළුවෝ හොඳටම ඔළුවේ තියාගන්න ඕනේ. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි අද මගේ යාළුවන්ට මට කියන්න තියෙන්නේ. ඉක්මනින් අපි ඊළඟ පාඩමෙන් හම්බ වෙමු. හැබැයි ඊළඟ පාඩමෙන් හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ.